ඔබ දන්නවාද? අපේ DNA වලට 98%කට වඩා සමානකම් තියෙන චිම්පන්සියන් කියන්නේ නිකන්ම සත්ව කොට්ඨාසයක් නෙමෙයි. ඔවුන් සතු ඔබ කිසිසේත්ම බලාපොරොත්තු නොවන අමුතුම හැකියාවන් තියෙනවා. අද මම කියන්නේ ඔබ චිම්පන්සියන් ගැන කවදාවත් නොඇසූ කරුණු තුනක්. අංක 1. ස්වාභාවික වෙදකම. චිම්පන්සියන්ට තුවාලයක් වුණාම හෝ අසනීප වුණාම වනයේ තියෙන විශේෂ ශාක වර්ග හා කෘමීන් පාවිච්චි කරලා තමන්ට ප්‍රතිකාර කරගන්නවා. ඔවුන්ටම තමන්ගෙම කියලා වෛද්‍ය ක්‍රමයක් තියෙනවා. අංක 2. මතක ශක්තියේ රජවරු. මතක තබා ගැනීමේ පරීක්ෂණවලදී සාමාන්‍ය මනුස්සයෙකුට වඩා වේගයෙන් සහ නිවැරදිව දත්ත මතක තබා ගැනීමට චිම්පන්සියන්ට පුළුවන්. ඔවුන්ගේ කෙටිකාලීන මතකය අපට වඩා ගොඩක් දියුණුයි. අංක 3. සන්නද්ධ සටන්. චිම්පන්සියන් නිකන්ම රණ්ඩු වෙන්නේ නැහැ. ඔවුන් තමන්ගේ සීමාවන් ආරක්ෂා කරන්න සැලසුම් සහගතව යුද්ධ ප්‍රකාශ කරනවා. ඔවුන් ආයුධ ලෙස අතු කැබලි සහ ගල් පාවිච්චි කරමින් කණ්ඩායම් විදිහට සටන් කරනවා. ඉතින් මේ කරුණු තුනෙන් ඔබ පුදුම කරේ මොන කරුණද පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ තවත් දේවල් දැනගන්න අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා.